තවත් බෝට්ටු අනතුරක් 29ක් මියයයි වැඩි පිරිසක් සෙසුන් උතුරු නයිජීරියාවේ කැනෝ ප්‍රාන්තයේ වටරි වේල්ලේ බෝට්ටුවක් පෙරළී සිදු අනතුරකින් 29 දෙනෙකු මිය ගොස් තිබෙනවා විදේශ වාර්තා සඳහන් කළේ අනතුරට ලක් වූ බෝට්ටුවේ සිසුන් 40 දෙනෙකු පමණ ගමන් කර ඇති බවයි එහි ගමන්ගත් පිරිසෙන් බහුතරයක් අවුරුදු 18ට අඩු සිසුන් බවට අනාවරණය වී තිබෙනවා අනතුරෙන් 7 දෙනෙකුගේ දිවි ගලවාගෙන ඇති බවයි විදේශ වාර්තා සඳහන් කළේ මෙන්න එම පුවත නැවතත් උතුරු නයිජීරියාවේ කැනෝ ප්‍රාන්තයේ වටරි වේල්ලේ බෝට්ටුවක් පෙරළී යාමෙන් සිදු අනතුරකින් 29 දෙනෙකු මිය ගොස් තිබෙනවා විදේශ වාර්තා සඳහන් කළේ අනතුරට ලක් වූ බෝට්ටුවේ සිසුන් 40 දෙනෙකු පමණ ගමන් කර ඇති බවයි එහි ගමන්ගත් පිරිසගෙන් බහුතරයක් අවුරුදු 18ට අඩු සිසුන් බවට අනාවරණය වී තිබෙනවා අනතුරෙන් 7 දෙනෙකුගේ දිවි ගලවාගෙන ඇති බවයි විදේශ වාර්තා සඳහන් කළේ